අද මම කතා කරන්නේ be යොදා ගන්නා වාක්‍ය කිහිපයක්. මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. මම මෙහිදී be වෙන්න, don't be වෙන්න එපා, don't be like වගේ වෙන්න එපා. මේ තුන් ආකාරයෙන්ම යොදාගත් වාක්‍ය කිහිපයක් සහ be ක්‍රියාපදයේ ඇසුරේ යෙදෙන සරල විධාන කිහිපයක් තමයි අද කතා කරන්නේ. මේ be කියන එක යොදන අවස්ථාවන් මොනවද? මට බෑ මෝඩයෙක් වෙන්න, මට බෑ බොළඳ වෙන්න. මෙන්න මේ වගේ ප්‍රකාශවල වෙන්න කියන අදහස ලබා ගන්නේ be කියන ක්‍රියාපදයෙන්. මෙහිදී be වලට පස්සේ නාම පදයක් හෝ විශේෂණ පදයක් යොදන්නයි තියෙන්නේ. අපි බලමු මේ උදාහරණ ටික. මට බෑ මෝඩ වෙන්න, I can't be foolish. මට බෑ මෝඩ වෙන්න, I can't be foolish. මට බෑ මෝඩයෙක් වෙන්න, I can't be a fool. මට බෑ මෝඩයෙක් වෙන්න, I can't be a fool. මට පරක්කු වෙන්න බෑ, මේක ඉතාම හදිසි. I can't be late, this is so urgent. මට පරක්කු වෙන්න බෑ, මේක ඉතාම හදිසි. I can't be late, this is so urgent. සුමුදුට බෑ අප්සෙට් වෙන්න මේ වෙලාවේ. සුමුදු can't be upset at the moment. සුමුදුට බෑ අප්සෙට් වෙන්න මේ වෙලාවේ. සුමුදු can't be upset at the moment. මට බෑ ආත්මාර්ථකාමී වෙන්න ඔයා වගේ. I can't be selfish like you. මට බෑ ආත්මාර්ථකාමී වෙන්න ඔයා වගේ. I can't be selfish like you. ඔයාට පුළුවන් මගේ හොඳම යාළුවා වෙන්න. You can be my best friend. ඔයාට පුළුවන් මගේ හොඳම යාළුවා වෙන්න. You can be my best friend. ඊළඟට අපි don't be වෙන්න එපා යොදලා වාක්‍ය නිර්මාණය කරමු. don't be සමග නාම පදයක් හෝ විශේෂණ පදයක් ගලපමින් සරල විධාන කිහිපයක් ගොඩනගමු. ඕනවට වඩා අවංක වෙන්න එපා. Don't be honest too much. ඕනවට වඩා අවංක වෙන්න එපා. Don't be honest too much. අහංකාර වෙන්න එපා. Don't be haughty. අහංකාර වෙන්න එපා. Don't be haughty. ඕනවට වඩා හොඳ වෙන්න එපා. Don't be good too much. ඕනවට වඩා හොඳ වෙන්න එපා. Don't be good too much. බයිගුල්ලෙක් වෙන්න එපා. Don't be a coward. බයිගුල්ලෙක් වෙන්න එපා. Don't be a coward. ඕනවට වඩා මෝඩ වෙන්න එපා. Don't be silly too much. ඕනවට වඩා මෝඩ වෙන්න එපා. Don't be silly too much. Don't be like වගේ වෙන්න එපා. මෝඩයෙක් වගේ වෙන්න එපා. පිස්සෙක් වගේ වෙන්න එපා. මේ වගේ අදහස් ප්‍රකාශ කිරීමේදී වඩාත් සමීප කතිකාවේදී මේක යොදා ගන්නවා. මෝඩයෙක් වගේ වෙන්න එපා. Don't be like a fool. මෝඩයෙක් වගේ වෙන්න එපා. Don't be like a fool. නිකං ළඳ වගේ වෙන්න එපා. Don't be just like sissy. නිකං ළඳ වගේ වෙන්න එපා. Don't be just like sissy. නිකං තොත්ත බබෙක් වගේ වෙන්න එපා. Don't be just like a suckling. නිකං තොත්ත බබෙක් වගේ වෙන්න එපා. Don't be just like a suckling. ඊළඟට අපි be ක්‍රියාපදය ඇසුරු කරගෙන යොදන සරල විධාන කිහිපයක් බලමු. ක්‍රියාශීලී තරුණයෙක් වෙන්න. Be an active youth. ක්‍රියාශීලී තරුණයෙක් වෙන්න. Be an active youth. නිතරම හොඳ ළමයෙක් වෙන්න. Be a good child always. නිතරම හොඳ ළමයෙක් වෙන්න. Be a good child always. කැපවුණු ගුරුවරයෙක් වෙන්න. Be a dedicated teacher. කැපවුණු ගුරුවරයෙක් වෙන්න. Be a dedicated teacher. විනීත වෙන්න. Be polite. විනීත වෙන්න. Be polite. අවංක ගැහැණු ළමයෙක් වෙන්න. Be an honest girl. අවංක ගැහැණු ළමයෙක් වෙන්න. Be an honest girl. මේ ටික හොඳින් පුහුණුවන්න. ඒ වගේම ඔයා තාමත් channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell button එකත් click කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් මතක ඇතුව like කරන්න. ඒ වගේම share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.